අයිබෝ නරුවනේ අද පාඩම තමයි අට ශ්‍රේණිය සිංහල භාෂාව හා සාහිත්‍ය විෂයට අදාළව කෙටි කතාව රස විඳිමු මාතෘකාව. එතකොට පුතේ ඔයාලා කියවලා ඇති කෙටි කතාව කියවලා ඇති නව කතාව කියවලා ඇති. එහෙනම් කෙටි කතාව සහ නව කතාවක් කියන දේ වෙන්ව හඳුනාගෙන කෙටි කතාවක් කියන්නේ මොකක්ද කියන දේ පැහැදිලිව හඳුනා ගනිමු. එතකොට පුතේ ඔයාලා කියවලා ඇති අඹය හලුවෝ ඊට පස්සේ ගම්පෙළිය කලයුගේ යුගාන්තය මාටින් වික්‍රමසිංහගේ පොත් ඊට පස්සේ තව ගොඩක් නාම කතා කියවලා ඇති කෙටි කතාත් කියවලා ඇති එහෙනම් පුතේ නාම කතාවකදී මේ ඒවා පුද්ගලයන් කීප දෙනෙක් වටා ගෙතුණු දීර්ඝ කාලයක් තිස්සේ සිදු වුණු සිදුවීම් දිග හැරෙන මේ දිග කතා තමයි නව කතාවක තියෙන්නේ. එතකොට පුතේ නව කතාවක එක් සිදුවීමක් එක් තැනකදී එක් සිදුවීමක් සිදු වෙනවා. ඒ ඒකෙ සිටින්නේ එක් පුද්ගල කණ්ඩායමක් පමණයි ඒ සිදුවීමේ ඉන්නේ. ඒ වගේම තවත් සිද්ධියක් තවත් තැනක සිදු වෙනවා. ඒකෙ ඉන්නේ වෙනත් පුද්ගල කණ්ඩායමක්. එතකොට පුතේ මේ සිද්ධීන් සම්බන්ධ වෙන්නේ තව තැනකදී. එතකොට මෙන්න මේ වගේ ලක්ෂණයක් දිග කාලයක් තිස්සේ සිදුවෙන දේවල් මේ වගේ දේවල් පිළිබඳව නව කතාවලදී කතා කරනවා. යුගාන්තේ නව කතාව එහෙම කියවලා තියෙනවා නම් ඒකෙදී ඒ වගේ සිදුවීම් තියෙනවා. එතකොට පුතේ කෙටි කතාවකදී එක් සිද්ධියක් සිදු වෙන්නේ ඊට පෙර සිද්ධියේ ප්‍රතිඵලයක් විදිහට. මොකද්ද මේ කෙටි කතාවලදී සිදුයි මේ මෙන්න මේ නව කතාවල වගේ සිදුවීම් වෙන්නේ නැහැ. එතකොට ඒකෙදි දීර්ඝ කාලයක් තිස්සේ කතා කරන දෙයක් නෙමෙයි. මේකෙදි වෙන්නේ එක් සිද්ධියක් සිද්ධ වෙන්නේ යම් සිදුවීමක් හිතන්නකෝ. මොකක් හරි සිදුවීමක්. ඒ සිදුවීම වෙන්නේ ඊට කලින් සිදුවීමක් වුණා නම් ඒ සිදුවීම ප්‍රතිඵලයක් විදියට තමයි ඊළඟ සිදුවීම. ඒකේ ප්‍රතිඵලයක් විදියට ඊළඟ සිදුවීම. මෙන්න මේ විදියට ධම්මැලක පුරුක් වගේ සමානයි එකිනෙකට. ඒකට මේ වගේ ධම්මැලක පුරුක් වගේ ඈඳෙන විදියට තමයි එකට එකට ගමන් කරන විදියට තමයි කෙටි කතාවල සිදුවීම් යන්නේ. එතකොට පුතේ මනස සම්බන්ධතාවක් එක සිදුවීමක ප්‍රතිඵලය ඊළඟ එකේදී ඒකේ ප්‍රතිඵලය ඊළඟ එකේදී අන්නේ විදිහට තමයි කෙටි කතාවල සිදුවීම් වෙන්නේ. එතකොට පුතේ මේ සිදුවීම් එකිනෙකට සම්බන්ධයෙන් මං කෝවා ධම්මැලක පුරුක් ආකාරයට. එතකොට මේ නිසාම චරිත පොඩ්ඩයි. ඊටාම සීමිත චරිත ප්‍රමාණයක් තමයි කෙටි කතාවක දකින්න ලැබෙන්නේ. එතකොට චරිත එකක් හෝ දෙකක් ප්‍රධාන චරිත කෙටි කතාවක චරිත ගොඩක් නැහැ. එකක් දෙකක් වගේ තමයි ප්‍රධාන චරිත වෙන්නේ. එතකොට ඊට අමතරව සෙසු චරිත ටිකක් තියෙනවා. එතකොට ඒ නිසා ඉතා කෙටි කාලයකදී සිදුවීම් කිහිපයක් පමණක් කියවෙන කෙටි වූ කතාව තමයි ඉතා කෙටි කාලයක් තුලදී පොඩි පොඩි සිදුවීම් ටික සිදුවීම් කිහිපයක් පමණක් ගැන පමණක් කියවෙන කෙටිම වෙච්ච කතාවක් තමයි කෙටි කතාව කියලා කියන්නේ. එතකොට පුතේ කෙටි කතාවේ කියවෙන අවස්ථා අපි කෙටි කතාවක් කියවගෙන යද්දි ඒකේ සිදුවෙන අවස්ථා ටික අපි ටීවී එකක් ඉස්සරහා ටෙලිනාට්‍යයක් නරඹනකොට සිද්ධියකින් එකට පෙළ ගැස්වෙනවා. එතකොට මෙන්න මේ ආකාරයට අපේ සිත තුල මේ කෙටි කතාව කියවනකොට ඒ සිද්ධි ටික මැවෙනවා. මේ විදිහට තමයි දක්ෂ කෙටි කතාකරුවෙක්ට කෙටි කතාවක් රචනා කරන්න පුළුවන් වෙන්නේ. එතකොට පාඨකයා ප්‍රේක්ෂකයෙක් වෙලා පාඨකයා කියන්නේ කියවන කෙනා ප්‍රේක්ෂකයෙක් විදිහට කෙටි කතාව නරඹන්න පුළුවන් විදිහට දක්ෂ කෙටි කතාකරුවෙක්ට කෙටි කතාවක් ලියන්න පුළුවන්. එතකොට දක්ෂ කෙටි කතාකරුවා රූපමවමින් තමන්ගේ නිර්මාණය මේ විදිහට රසවත් කරන්නේ මොකක් මගින්ද පුතේ? මේ කෙටි කතාකරුවා තමන්ගේ නිර්මාණය ලස්සනට ඉදිරිපත් කරන්න අවිය කරගන්නේ භාෂාව.
එතකොට ලස්සන භාෂාවක් භාවිතා කරමින් ප්‍රේක්ෂකයා පාඨකයා ප්‍රේක්ෂකයෙක් කරන්න හැකි දක්ෂ කෙටි කතාකරුවෙක්ට එතකොට ඒ චරිතවලට ඒ අවස්ථාවට ඒ සමාජ පරිසරයට ගැළපෙන විදිහට භාෂාවේ වචන හැසිරවීමට නිර්මාණ කෙටි කතා නිර්මාණකරුවා ඒ අවස්ථාවට ඒ පරිසරයට ඒ චරිතයට ගැළපෙන විදිහට භාෂාව හසුරවනවා දක්ෂ කෙටි කතාකරුවා ඒ වගේම කතාව රසවත් නම් එක දිගට කියවලා අවසන් කරන්නට හිතෙනවා ලස්සන කතාවක් නම් මම මේක එකපාරෙන් කියවනවා කියලා ආසාවක් ඇති කරනවා පාඨකයා තුල දක්ෂ කෙටි කතාකරුවා එහෙනම් පුතේ භාෂාව රසවත් නම් මේක අනිවාර්යයෙන්ම සිදු වෙනවා ඒ වගේම පුතේ පාඨක සිතෙහි කුතුහලයේ හෙවත් සොයා දැනගැනීමේ ආශාව ඇති කිරීම නිර්මාණ කරුවගේ කෙටි කතා කරුවගේ කාර්යයක්. එතකොට මේ විදිහට භාෂා මගින් මේ නිර්මාණ කරුවා තමන්ගේ පාඨකයාව ආකර්ෂණය කරගෙන පාඨකයාට කියවීමේ රුචිය වැඩි කරවනවා. ඒ වගේම ඒ අවස්ථාවලදී පාඨකයාගේ සිතට දුක, සතුට, අනුකම්පාව, ආශාව, උපහාසය වගේ හැඟීම් දැනෙන ආකාරයට කතාව ඉදිරිපත් කිරීමත් කෙටි කතාවක සාර්ථක ලක්ෂණයක් වෙනවා පුතේ. ඒතකොට සාර්ථක කෙටි කතාවක නම් අන්න ඒ වගේ ලක්ෂණ තියෙනවා. ඒ වගේම පුතේ කෙටි කතාවක තියෙන්නේ ප්‍රධාන සිද්ධි එකයි. එතකොට ඒකේ අනිකොත් සිද්ධි ඒ ප්‍රධාන සිද්ධියට අදාළ වෙන ප්‍රධාන සිද්ධිය හැඩ කරන අවශේෂ සිද්ධි තමයි අනිත් සිදුවීම්. එතකොට ඒවා ප්‍රධාන සිද්ධියට ඉතා තදින් බැඳෙන සිද්ධි වෙන්න ඕනේ. කෙටි කතාවක කිසිදු සිද්ධියක් හෝ චරිතයක් හෝ අනවශ්‍ය චරිත හෝ නොවිය යුතුයි. ඒ සියල්ල ප්‍රධාන සිද්ධිය හා බැඳෙන ඒවා වීම ඉතා වැදගත් වෙනවා. කෙටි කතාව කියවලා රස විඳලා අවසන් වෙනකොට පාඨකයා අපූර්ව ලෝකයකට පිවිසවීමට කෙටි කතා කරුවා දක්ෂ වෙන්න ඕනේ. ඒ සමගම තමන්ගේ ජීවිතයට යමක් එකතු කරගන්නත් අවස්ථාවක් දක්ෂ කෙටි කතාවක් මගින් ලැබෙනවා. එසේ ඔබගේ ජීවිතයට යමක් එකතු කරන ඔබ අපූර්ව ලෝකයකට කැඳවාගෙන යන කෙටි කතාවක් සාර්ථක කෙටි කතාවක් කියලා කියනවා. එතකොට ඔබ අපි කියවන කෙටි කතාවල මේ ලක්ෂණ තියෙනවද කියලා බලලා රස විඳින්න ඕනේ. එහෙනම් පුතේ කෙටි කතාවක් කියලා කියන්නේ මොකක්ද කියන එක ඔයාලට අවබෝධයක් ලැබෙන්න ඇති. ආයුබෝවන්.